ඔව්, දෙවැනි ස්ථානයේ තරග අංක 13 තරග වැදුණු තරගකාරිය ඉතාමත් ලස්සනයි අයත්. ඉතින් මං හිතන්නේ අපේ කොග්ගල ස්ටාර් ගාමන්ට් එකේ බක් මහ උළෙලේ අපිත් එක්ක තරග වැදුණු සියලු දෙනාම ඉතාමත් ලස්සනයි. ඉතින් ඔවුන් හැමෝටමත් අපි සුබ පතනවා ඉදිරියේදී මේ වගේ තරගවලට සහභාගී වෙන්න කියලා. ඒ වගේම 2026 අපේ හිතේ අවුරුදු බක් මහ උළෙලේ කොග්ගල ස්ටාර් ගාමන්ට් ආයතනයේ අවුරුදු කුමරිය ලෙස කිරුළ පළදින්නේ කණ්ඩායම අංක 6 තරගකාරී අංශයෙන් තරගකාරී අංක 6 තරග වැදුණු ඉෂිමි. ඔව්, ඇය කිරුළු පළඳිනවා මේ අවස්ථාවේදී. රණින් කිරුළු දරනවා. ඒක ලෝකල් නේ බං. ඒක ලෝකල්. ඉතින් අපි ඇයට සුබ පතනවා. ඒ වගේම ඇයට හිමි ත්‍යාගයත් මේ අවස්ථාවේදී ආයතන සාමාන්‍ය අධිකාරිතුමාගේ අතින් පිරිනමනවා.